හොඳයි. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ දැනට ගිටාර් ප්ලේ කරන අයටත් අලුතෙන් ප්ලේ කරන්න යන අයටත් ගොඩක් වටින ෆින්ගර් එක්සර්සයිස් එකක්. මොකද තව එක වීඩියෝ එකකින් පස්සේ මම මේජර් කෝඩ්ස් කරන්න පටන් ගන්නවා. ඒ වෙද්දි මේක කරලා අලුත් අයට ලෑස්ති වෙන්න පුළුවන්. ගොඩක් හොඳට කෝඩ්ස් ප්ලේ කරගන්න පුළුවන් ඔයා මේක හරියට කරගත්තොත්. මොකද ඇත්තටම කෝඩ්ස් ප්ලේ කරද්දී ෆින්ගර්ස් ස්පීඩ් වෙන්න ඕනේ. ඒ වගේම ස්ට්‍රෝං වෙන්න ඕනේ. මොකද නැත්තම් සමහර කෝඩ්ස් ප්ලේ කරන්න අමාරුයි ස්ට්‍රෝං නැත්තම් මියුට් වෙනවා සමහර ස්ට්‍රින්ග්ස් වල ටෝන් එක එන්නේ නැතුව යනවා. ඉතින් මේ දෙකම හදාගන්න ගොඩක් හොඳ එක්සර්සයිස් එකක්. මුලින් කරනකොට ටිකක් අමාරු වෙයි. හැබැයි අතාරින්න එපා ප්ලේ කරන්න ගිටාර් එක අතට ගන්න හැම වෙලාවකම ප්ලේ කරන්න කලින් විනාඩි 2ක් වගේ යන්නේ මේකට. ඉතින් ඒ ටයිම් එක වෙන් කරලා මේක අනිවාර්යෙන් කරගන්න. ඉතින් මුලින් ප්ලේ කරන්න පටන් ගන්න කෙනෙක්ට මේක ගොඩාක් වටිනවා. මොකද මේක දිගටම කරගෙන යනකොට එයාලා හැමදාම ගොඩක් හොඳට ප්ලේ කරන්න පුළුවන් වෙනවා. මොකද මේකෙන් අපේ ෆින්ගර්ස් වල මසල් මෙමරි එක හැදෙනවා. දැන් ගොඩක් වෙලාවට ගිටාර් එකක් ප්ලේ කරනකොට කෝඩ් එකට මෙසේජ් එක ගිහින් බ්‍රේන් එකෙන් මෙසේජ් එක ඇවිත් ඔය වගේ ඩිලේ එකක් තියෙනවනේ. ඉතින් ඒ ඩිලේ එක තියාගෙන ගිටාර් ප්ලේ කරන්න බෑ. ඒකට මසල් මෙමරි එක හැදෙන්න ඕන. අපි කොතෙන්ද මූව් වෙන්න ඕනේ, කොතනද ස්ට්‍රින්ග් එක තියෙන්නේ, කොතනද ෆ්‍රෙට් එකක් තියෙන්නේ කියලා අඳුර ගන්න ඕන. ඉතින් ඒක අඳුරගන්න හොඳම එක්සර්සයිස් එකක් තමා මේක. මේක අනිවාර්යෙන් කරගන්න. හරි, මේකෙදි කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම. පස්වෙනි ෆ්‍රෙට් එකෙන් දෙවෙනි පොසිෂන් මාක් එක තියෙන ෆ්‍රෙට් එක 1 2 3 4 5 විදියට ඇවිල්ලා දෙවෙනි පොසිෂන් මාක් එක තියෙන තැනදී පහළ ඉඳන් උඩට G ස්ට්‍රින්ග් එක නැත්තම් 1 2 3 තුන්වෙනි ස්ට්‍රින්ග් එකට ඇවිත් ඇඟිලි ටික 1 2 3 4 කියන ෆින්ගර්ස් අතර මේ විදිහට ෆ්‍රෙට් බෝඩ් එක දිගේ පහළට තියාගන්න. ඊට පස්සේ ඒ ටික හරියට තියාගෙන ඉවර වෙලා පහළ E ෆස්ට් ස්ට්‍රින්ග් එකයි උඩ E6 එකයි උඩම තියෙන ලොකු එකයි පහළම තියෙන චූටි එකයි දෙකට මෙතන තියාගත්ත ෆස්ට් ෆින්ගර් එක 1 2 3 4 5 6 ඒ විදිහට 10 වෙනකම් 10ක් කරන්න එක ෆින්ගර් එකකට. ඒක කරලා ඉවරුණාට පස්සේ ඒ ෆින්ගර් එක ආයෙම මෙන්න මේ විදිහට තියාගන්න G එකෙන්ම තියාගෙන නම්බර් 2 ෆින්ගර් එකත් අරගෙන මේ විදිහට 1 2 ඒ විදිහට 10 වෙනකම් කරන්න 10ක් ඒ ෆින්ගර් එකෙනොත් ඒක කරලා ඉවර වෙලා ඒ ෆින්ගර් එකත් ආයෙම G එකෙන්ම තියාගන්න. තියාගෙන ඊට පස්සේ ඔයා ඒක තමයි අමාරුම කෑල්ල වෙන්නේ. මොකද ඒ ෆින්ගර් එකෙන් ඕක කරද්දී ස්මෝල් ෆින්ගර් එක නැත්නම් අපේ ගිටාර් වලදී නම්බර් 4 ෆින්ගර් එකත් මූව් වෙන්න පටන් ගන්නවා. ඒක කරගන්නේ නැතුව අමාරු වෙයි. හරියට කරගන්න මේ විදිහට 1 2 3 4 5 6 7 8 9 10 මේ විදිහට 10 එනකං ඊට පස්සේ ස්මෝල් ෆින්ගර් එකටත් කරන්න පටන් ගන්න. ඒක 1 2 3 4 5 6 7 8 9 10 මෙන්න මේ විදිහට ෆින්ගර්ස් ඔක්කොටම කරලා ආයෙම වතාවක් 10 ගානේ දෙකක්. ඒ කියන්නේ දැන් අපි කරා වගේ එකකුයි ආයෙම 1 ඒ විදිහට ෆස්ට් ෆින්ගර් එකෙනුයි ඊට පස්සේ සෙකන්ඩ් ෆින්ගර් එකෙනුත් ඒ විදිහටම මෙන්න මේ විදිහට උඩම ලොකු ස්ට්‍රින්ග් එකයි පහළ පොඩි මම ස්ට්‍රින්ග් වල නම් කියන්නේ නැහැ දැනට. ඔයාලා තාම ඒ ගැන මම කියලා නැති නිසා අන්න ඒ විදිහට 2 ඒ විදිහට 10 ගානේ ෆින්ගර්ස් හතරෙන්ම දෙපාරක් කරන්න. මේකට විනාඩි 2ක් යන්නේ. ඒ විනාඩි 2 අනිවාර්යෙන් වෙන් කරන්න ගිටාර් එක ප්ලේ කරන්න කලින්. ඉතින් එහෙම කරගත්තට පස්සේ ඔයාලට ගොඩාක් හොඳ මසල් මෙමරි එකක් හැදෙනවා. ගොඩාක් හොඳට කෝඩ්ස් ප්ලේ කරන්න
එම නැත්තං ඔයාලා ලීඩ් ගිටා වගේ ප්ලේ කරනව නම් ඒකටත් ගොඩක් හොඳයි මේක. ඒ නිසා අනිවාර්යෙන් මේක කවර් කරගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් පස්සේ මේජර් කෝඩ්ස් කතා කරන්න පටන් ගමු.